ඔව් පාර්ට්නර්ස්, අපි ඔන්න ගෙනාවා Diamond X80 Dual knob Android player එක. හොඳ රෙසොලූෂන් එකක් තියෙන, හොඳ කලර් ක්වොලිටි එකක් තියෙන ප්ලේයර් එකක් මේක. රෙකමන්ඩ් කරන්න පුළුවන් ඇහැට සනීප කලර් ක්වොලිටි එකක් තියෙන මේකේ. මේ ප්ලේයර් එකේ තියෙන වාසිම ෆීචර්ස් එක තමයි මේ වොලියුම් කන්ට්‍රෝල් එක. වාහනේ ඩ්‍රයිව් කරන ගමන් වුණත් අපිට ලේසියෙන්ම වොලියුම් එක අඩු වැඩි කරගන්න පුළුවන්, සොං එක චේන්ජ් කරගන්න පුළුවන්. අනිත් ප්ලේයර් වල වගේ ටච් කර කර වොලියුම් එක අඩු වැඩි කරන්න ඕනේ නෑ. නොබ් එකෙන් අපිට ලේසියෙන්ම අඩු වැඩි කරගන්න පුළුවන්, සොං එක චේන්ජ් කරගන්න පුළුවන්. අපි ඇප් මෙනු එක පොඩ්ඩක් බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් AQ එක. මේකේ හයි ක්වොලිටි DSP sound තියෙන්නේ. මේ වගේ අපිට බැලන්ස් කරගන්න පුළුවන් අපිට ඕන විදිහට සවුන්ඩ්. ඔයාලට පේනවා ඇති ටච් එක උනත් මාර ස්මූත් විදිහට මේ ප්ලේයර් එකේ වැඩ කරනවා. ඊළඟ හොඳම ෆීචර්ස් එක තමයි මේ කූලින් ෆෑන් එක. ගොඩක් Android player එකට කූලින් ෆෑන් එක ඉන්බිල්ඩ් වෙන්නේ නෑ. මේ වගේ ෆන්ක්ෂන් මෙනු එකක් තියෙනවා අපිට කූලින් ෆෑන් එක කන්ට්‍රෝල් කරගන්න. මේ ප්ලේයර් එක 10.1 inch size එකෙන් තමයි එන්නේ. 4 GB RAM එකක්, 64 GB storage එකක් බලා ගන්න පුළුවන් මේ ප්ලේයර් එකේ. Android Auto, Apple CarPlay, Video out, sub out අනිත් Android player වල වගේම මේකෙත් ඒ අනිත් ෆීචර්ස් ඔක්කොම තියෙනවා. Android 14 තමයි මේක Android version එක තියෙන්නේ. මේ ප්ලේයර් එක 10.1 inch වුණාට 9 inch panel එකට වුණත් ලේසියෙන්ම ෆික්ස් කරගන්න පුළුවන්. මේ ප්ලේයර් එකත් එක්ක කන්වර්ටර් පැනල් එකක් එනවා. ඒකෙන් ලේසියෙන්ම 9 inch player එකට වුණත් මේ ප්ලේයර් එක ෆික්ස් කරන්න පුළුවන්. මෙහෙම තමයි සෙටින් මෙනු එක තියෙන්නේ. අපිට about ගිහින් බලා ගන්න පුළුවන් මේ ප්ලේයර් එකේ CPU version එක, සවුන්ඩ් ප්‍රොසෙසර් එක, එන්නේ DSP chip එක, RAM එක, ස්ටෝරේජ් එක, CAN version එක, ඒ වගේ ගොඩක් ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. බජට් Android player එකෙන් හොඳ Android player එකක් තමයි මේක. හොඳ කලර් ක්වොලිටි එකක් තියෙනවා, හොඳ සවුන්ඩ් ප්‍රොසෙසර් එකක් තියෙනවා, කූලින් ෆෑන් එකක් එනවා, වොලියුම් කන්ට්‍රෝල් නොබ් එක එනවා. ඒ වගේ ගොඩක් ෆීචර්ස් තියෙන හොඳ ප්ලේයර් එකක් තමයි මේක. ඔයාලට මේ ප්ලේයර් එක අපෙන් ඇවිල්ලා ගන්නත් පුළුවන්, කෑෂ් ඔන් ඩෙලිවරි කරන්නත් පුළුවන්. මං පහලින් මගේ නම්බර් එක දාලා තියන්නම්, WhatsApp message එකක් දාලා ඔඩර් එකක් දාගන්න පුළුවන් කැමති අයට. අපි මේකට මාස 6ක වොරන්ටියක් දෙනවා. මම මේකේ ප්‍රයිස් එක දාන්නේ නෑ, අලුත් ස්ටොක් එනකොට ප්‍රයිස් එක අඩු වැඩි වෙන හින්දා. අලුත් මිල ගණන් දැනගන්න මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න. මං WhatsApp නම්බරේ යටින් දාලා තියන්නම්. එහෙනම් සුබ දවසක්.